සතිය දවසක් දැන් හරියටම වෙලා උදේ 8:05යි. ඉතින් බබා නැගිට්ටේ දැන් තමයි. මේ ඉන්නේ සුවි. Good morning කියන්නේ. Good morning කියන්නේ නැන්දිලාට. නැන්දිලාට good morning කියන්න මොකපන්න. Good morning කියන්නේ නැන්දිලාට. වෙත් නැන්දිලාට good morning කියන්න. ඉතින් අද හස්බන්ඩ් ටිකක් උදෙන්ම ගියා. එයාට ඔෆිස් එකේ වැඩ වගේක් තියෙන නිසා අද ටිකක් බැහිබර කාලගුණයක් තමයි තියෙන්නේ. ටිකක් සීතලයි මීදුමයි මේ ඔක්කොම එක්ක මමයි සුවි ගෙදරට වෙලා ඉන්නවා. ඉතින් මම අද ගේන්න හිතුවේ ඩේලි රුටින් එකක්. රුවී බබත් එක්ක මම දවස ගත කරන්නේ කොහොමද කියලා තමයි අද මම ඔයාලත් එක්ක බෙදා ගන්න හිතුවේ. ඉතින් දැන් රුවී බබා නැගිට්ටට පස්සේ මම මුලින්ම කරන්නේ එයාට රැට අඳපු ඩයපර් එක චේන්ජ් කරන එක. ඊට පස්සේ ඒක ගලවලා මම නැප්කින් එකක් තමයි අඳන්නේ. මම රැට විතරයි ඩයපර් එක දාන්නේ. දවල් දවසේම එයාට නැප්කින් තමයි අඳවන්නේ. දැන් මම එයාට ෆීඩ් කරලා ගුඩුස් යවලා එයාව කොට් එකට දැම්මා. කොට් එකට දාලා පොඩ්ඩක් සෙල්ලම් බඩු ටිකක් දීලා එයාට සෙල්ලම් කරන්න. මම යනවා ගේ පිහදන්න. ඒ වගේම මම උදේට තාම කෑලත් නැහැ. මම උදේට කාලා ගේ පිහදලා ඉක්මනට කියන්නේ ඒ අතරේ මං සරින් සැරේට ඇවිල්ලා බලනවා බබාව. එහෙනම් මම ගිහින් කාලා එන්න. එනවා. ඉතින් බබා අඬලා තින්නේ චූ කරලා. ඉතින් මම ගිහලා ඇක්ටිව්මක් මාරු කරා. ඉතින් රුවී බබා මට අද කන්න දෙන්නේ නෑ. රුවී බබා මට අද කන්න දෙන්නේ. ඉතින් මම කෑම ගන්න යන්න හදනකොටම ඉතින් මෙන්න මේ බටු වැටේ මට කන්න දෙන්නේ නෑ. මොකද කියන්නේ දැන්
බබා ටිකක් නිදාගත්තා. මම උයලා ඉවර වෙනකොට මෙයා නැගිට්ටා. සැරිසරේ නැගිට්ට මං ඉතින් එනවා එයා බලන්න. දැන් නම් එයා අඬනවා. චූතන් තෝත මල කෝ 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 කෝ. රුවී මැනික කෝ. Ruvee baba. Hina වෙනවද? Hina වෙනවද? මං දැන් ලෑස්ති වෙන්නේ බබාව ඒ කියන්නේ බබාට පෙරේදා තමයි මාස 4 බෙහෙත් එක විද්දේ. ඉතින් දවස් 3ක් යනකම් නාවන්න එපා කියපු නිසා මම යාව දවස් 3ක් යනකම් නෑවුවේ. කියන්නේ අද තමයි 3 වෙනි දවස. ඉතින් අදත් නාවන්න හොඳ නැති නිසා මම උණු වතුර ටිකකින් එයාගේ ඇඟ පොඩ්ඩක් තෙම කියන්නේ පිහිදනවා. Sangkubala mage rammalini. Rumpettu kerekenewa, kompittu temmenewa. ඉවරයි. දොයි මතයිද? මගේ රත්තරන් දැන් චුට්ට දොයි මතයිද? ඉතින් රුවීට මේ කළු වලලුත් දැම්මා. ඒ උනාට එයා ඒක තියාගන්න. මේ චුට්ටක් විතර ලොකුයි යාට ඒ වලලු ටික. එයා ඒක දඟලනකොට හැරෙනවා. ඉතින් දැන් වෙලාව 12යි 10යි. මම උයලා ඉවරයි ඔක්කොම. මම ඔයාලට පෙන්නන්නම් මම මොනවද ඉව්වේ කියලා. මම හාල් මැස්ස තෙල් දැම්මා. ඊළඟට මුකුණු වෙන්න මැල්ලුම් ටිකක් හදාගත්තා. ඊළඟට වට්ටක්ක ඉව්වා. මේ තියෙන බබාගේ රෙදි එක. ඉතින් මේක මං අතේ තමයි හොදන්නේ. රුවී බබා දැන් නිදාගත්තා. වෙලාව 12යි කාලයි. ඉතින් එයා හැමදාම මේ වෙලාවට නිදා ගන්නවා. දැන් මම හදන්නේ එයා නිදා ගන්න අතරතුරේ දවල්ට කන්න.
Yeti. Minne Somalata akka. Somalata akkai. Tinilata ayya. Somalata. දැන් නම් රුවීට නිදිමත වෙලා තියෙනවා. Ruvee, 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 Ruvee. ඉතින් දැන් වෙලාව හවස 5යි. එයා හරියටම පැය 3ක් විතර නිදාගත්තා. ඉතින් මම ඒ අතරේදී වොෂ් එකක් දාගත්තා. ඒ වගේම ටිකක් ඉඳලා ඒ අවශ්‍ය දේවල් මම ඉක්මනට කරගත්තා. දැන් රුවී බබා නැගිටලා ඉන්නේ. Monica. Sui baba. Su. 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 Su baba. Su baba nektar ne? ඉතින් මම දැන් බබාට කතන්දරයක් කියලා දෙන්න තමයි ලෑස්ති වෙන්නේ. මම හැමදාම රුවීට කතන්දරයක් කියලා දෙනවා. ඉතින් එයා ගොඩක් ආසාවෙන් තමයි ඒක අහගෙන ඉන්නේ. ඉතින් මම අද කියලා දෙන්න හිතුවේ රුවීට කප්පිටි කිඹුලගේ කතාව. කප්පිටි කිඹුලාල එක්තරා කැලෑවක ගංයූරේ ලොකු අඹ ගසක වතුරෙක් ජීවත් වුණා. එයාට බඩගිනි වුණාම අඹ කාලා බඩ පුරව ගත්තා. ඔය අතර ගඟේ කිඹුලෙක් හිටියා. ඉතින් අද රැට අපේ අම්මලා එනවා කිව්වා. අපේ අම්මයි තාත්තයි අක්කයි අපේ මම්මගේ දුවයි අපේ ආච්චි ගමේරාල හාමිගේ පුතුවන අදිරි අටනවුදු වයක් කොළුව කියත දෛරි ගටි ගුන්ඩ ගුන්ඩ ගටි ගුන්ඩ ගුන්ඩ ගටි ගුන්ඩ ගුන්ඩ ගටි ගුන්ඩ ගුන්ඩ ආච්චි මේක කරගෙන එන්න. අනිතේ ආච්චි මේක